10 ගුණයි තියෙන්නේ. හොඳට කරන්න පුළුවන් වෙන්නත් ඕනේ. කන්ඩිෂන් එකත් හොඳට ඕනේ. AC එකත් ඕනේ. ආ එන්නකෝ යන්න. 1980 ගණන් වල මිනිගවුන් හදපු ඇන්ටිලා පස්සෙන් ආපු අන්ටක් තමයි මේක. එක පාරක් ගහලා දවස් තුනක් අදින්න පුළුවන්. වෙලාවට මීටරයට කිලෝමීටර් 16ක් වැඩ කරනවා. කන්ඩිෂන් එක පොඩ්ඩක් බලමු. Interior top condition. AC වැඩද? නින්ද ගියාද? මේ අව්වේ? පූල් එකට නින්දත් ගියා. මල්ලි ටෙස්ට් රන් එකක් යන්නද? යා. මල්ලි ඩොකියුමන්ට් ටික ගේන්නකෝ බලන්න. ආ මහත්තයා. මල්ලි බැංක් එකට යනවද? බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දාන්නද? රස්තියාදු වෙන්න දෙයක් නෑ නේ අයියේ. මෙතනම වැඩේ කරමු. ඔයාටත් මේ වගේ ක්ලාසික් කාර් එකක් ඕනේද? එහෙනම් අදම අපිට කතා කරන්න.